මිචකොන්න මේ තව වීඩියක් කරංග අපේ අලුත් පිසි බිල්ඩ අපේ කොරියාවේ මේ සුන්නගේමින් සුන්නට කර පිසි බිල්ඩ එක ඉති අනිවාරම පේජ් එක ලින්ක එක දන්න කොල්ලව මලෝ කරල දයාගන්න සුන්නගේමින් ඉතින් මේක පට්ටම බිල්ඩ එකක් පට්ට ලස්සනයි පිසි එක ඉති අපි සුභ පතනව සුන්නට සුන්නගේමින් ජයවේවා පලෝ කරන්න කොල්ලා මල් ලිංක දාන ඒත් එක්කම අපේ අලුත් පේජ් එක පිසිටෙක් කෑ අනිවාරෙන් ම පේජ් එක ලිංක එක දාන්න ඉස්සරට අපි කරන්න බිල්ඩ්වල වීඩියෝස් දාන්න ඒ පේජ් එක ඉති පේජය අනිවාරය පලෝ කරල තියාගන්න කට්ටයත් එක්ක දිගටම සෙට්ටලයින්න මේ වගේ පිසි බිල්් අරගෙන්න්න දිගටම මේකම ෆුල් සෙට් මොනිට කීබෝඩ් එක ෆුල් සෙට් හදන පාජෙට්ම බිල්ඩ් එක කොරියා මුදලින් මහන් 108ක් වගේගේ වින්ඩෝස් ඇක්ටිවේට් එක ඒක විදිහට අපි Core i5 12400F 12 Gen i5 CPU එකක් තෝරගත්තා. මේක Core i5 CPU එකක්. ඉතින් VGA එක විදිහට අපි තෝරගත්තා GTX 1660 Super කාඩ් එකක්. GB 6ක් තියෙන කාඩ් එක. මේක ඇවිල්ලා බජට් කාඩ් එකක්. ගණන් වලට හරියන විදිහට තමයි මේක අපි තෝරගත්තේ. ඉතින් RAM එක විදිහට අපි ගත්තා T-Force 8GB RAM දෙක කිට් එකක්. මේක Hz 3600 Hz තියෙන RGB තියෙන හොඳ RAM කිට් එකක් කියන්න පුළුවන්. SD කාඩ් එක විදිහට අපි තෝරගත්තා Gale Zenith P4L කියන මේ NVMe කාඩ් එක 512 4500 Mbps තියෙන NVMe කාඩ් එකක්. අවයක විදිහට අපි ගත්තා Asus TUF Gaming 650W power supply එකක්. හොඳම quality එකෙන් තියෙන power supply එකක්. 6 year warranty තියෙන. ඒකට cooling එක දෙන්න liquid cooler එක අපි Redbit liquid cooler එකක් 140 2 fan තියෙන මේ liquid cooler එක 3 years warranty එක්ක. මේ විදිහට තෝරගත්තේ 3R SYS S403 කොයිට් කියන කේසින් එක. මේක හොඳ බජට් කේසින් එකක් කියන්න පුළුවන්. හොඳට ඉඩ තියෙන හොඳ RGB ෆෑන් තුනක් එක්ක එන RGB ෆෑන් තුනක් එක්ක එන හොඳම කේසින් එකක් කියන්න පුළුවන්. මොනින්ම CPU එක ස්ටෝර් කරලා බලන්න. पूरा एक इंस्टॉल करूँ Nagadi jangan on the pen, single with the car. Itu muna ini tama palagay. Umbe mage vena sa puta kita la umba balapang. Tupa tu nati da bosa de mage. Rada gila ke munda ke mati gila use bala dima. Sorry with the deva mata kangate. Elieta besa tava sa gitara ini kiyeta da. Abe olo suwe bela manade. Tsunami bade bata kadang oda mangiya. Rastia du kolle gana disa tata katiya. Rapa kore di angora dorang unsa mangiya. Nati muna kisi de agunne boki mangina. Rasa kare laka hua munda rapping katak. Rasa veti langi langi napa maging ngedat. Eka wage do vinase nama tibak nadat. Timbuti sive ange watane kilo ada monge. Tata nati banga tua amma tunda banga rata ati tini de dana munda pina neka tete meke ada